අපි හැමෝගෙම හිත්වල හිර කරගත්ත කාටවත් නොකියන කතා ගොඩක් තියෙනවා. ඒවා තදින් හිර කරන් අපි හැම මොහොතකම ජීවත් වෙනවා. ඔරලෝසුවේ තත්පර විනාඩි පැය කටුත් එක්ක පොරබදන අපිට සැනසීමක් නිදහසක් ඕන වුණත් කූඩුවක ලස්සනට ඉන්න කුරුල්ලෙක් වගේ හිර වෙලා ඉන්න මට ඔබට අපි හැමෝටම සිද්ධ වෙලා තියෙනවා. මගේ ජීවිතේ ප්‍රේමේ නගරේ ඇවිදපු හැම අඩියක් පාසාම තිබුණේ හැඟුම්වලට මුසු වෙච්ච කතා විතරමයි. වැව් බැම්ම එක්ක ඉර බැහැලා යන හවසක වේදනාබර කතා වගේම සරසවිය එක්ක බැඳුණු රිදුණු ආදර කතා මගේ හදවතේ හැම මොහොතකම දෝංකාර දෙනවා. කාලෙකට පස්සේ ඒ මතක අරන් මම ප්‍රේමේ නගරයට එනවා. මගේ කතා සේරම කියලා ආයෙමත් ආදරෙන් මගේ හිතට නිදහස හොයන් යන්න. එහෙනම් මම ඇවිත් එන්නම්. ඔබත් එන්න.